ඔටෝශ්‍රී ඔයගොල්ලන්ට විශේෂ පණිවිඩයක් අරගෙන තමයි අද දවසේ ආවේ. ඔන්න අද අගෝස්තු මාසේ 15 වෙනිදා. ඒ කියන්නේ වාහන මිලදී ගන්න හිටපු අය ගොඩක් බලාපොරොත්තු තියාගෙන හිටපු දවසක් තමයි අගෝස්තු මාසේ 15 වෙනිදා කියලා කියන්නේ. ඔන්න වාහනවල මිල වෙනස් වෙයි, එහෙම නැත්නම් අඩු වෙයි කියලා ගොඩක් අය බලාගෙන හිටියා. හැබැයි ඇත්තටම ඒක නෙමෙයි උනේ. අධිභාරය ගහලා තියෙන තවත් මාස ගානකට, ඒ කියන්නේ මේ අවුරුද්දේ අන්තිම වෙනකන් දික් කරලා දෙනවා. ඉතින් ඒක නිසා වාහනවල මිල අඩුවීමක් වෙන්නේ නැහැ කියලා තමයි අපිට දැනගන්න හම්බුනේ. ඒ වගේම තමයි වාහන මිල ඉස්සරහටත් තව වැඩි වෙයි කියලා අපිට හිතෙනවා මේ යන විදිහට. ඉතින් ඔන්න ඒ වගේ කන්ඩිෂන් එකක වාහනවල මිල කලින් තිබ්බ ගානටම දෙන, එහෙම නැත්නම් වාහනවල මිල වැඩි කරන්නේ නැතුව තිබ්බ ප්‍රයිස් එකටම ගන්න පුළුවන් තැනක් අපිට හම්බුණා කුරුණෑගලින්. අපි ආවා එතෙන්ට. අපි ඉන්නේ කුරුණෑගල නුවර පාරේ මිල්ලව. ඉතින් අපි ආවා ANG Motors එකට. ඔයගොල්ලන්ට හොඳම වාහනයක් කලින් තිබ්බ මුදලටම මිලදී ගන්නවා නම් මේක තමයි හොඳම තැන. අපි ඇත්තටම ගිහිල්ලා බලමු ඇතුලේ එහෙම දෙයක් මෙතන වෙනවද කියලා. අපි ආවා ANG Motors එකට. ඉතින් චුට්ටක් අපි කතා කරලා බලමු. අරුණ අයියා ඉන්නවා අපිත් එක්ක. අරුණ අයියා මුලින්ම කියන්නකෝ දැන් මෙතන මොන වගේ වාහන මොන වගේ රේන්ජ් එකකද ඔයගොල්ලෝ කරන්නේ විකුණන්නේ? අපි පොඩිම වාහනවල ඉඳලා සාමාන්‍යයෙන් අපි ඒ කියන්නේ සුසුකි කැරි ට්‍රක් එකේ ඉඳලම ලොකුම වාහනේ වෙන ඒ කියන්නේ ෆ්‍රීසර් ට්‍රක් එක දක්වාම අපි මේ වාහන ගෙන්නනවා. ගෙන ආපු ස්ටොක් එකකුත් තියෙනවා. එතකොට ඔයගොල්ලෝ වාහන ඉම්පෝට් කරන එකත් කරනවා. එතකොට කොහොමද කස්ටමර් කෙනෙකුට අවශ්‍ය වුණොත් වාහනයක් මට මේ වාහනේ ගෙනත් දෙන්න කියලා ඒක ගෙනත් දෙන්න වාහන ගෙනත් දෙන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම මේ ඉන්ටර්නෙට් එකෙන් ඔක්ෂන් එකේ වාහන පෙන්නනවා. එහෙම නැත්නම් එයාට අපිට ෆොටෝස් දාන්නත් පුළුවන්. එහෙම කරලා අපි ඊට පස්සේ එයා කැමති වුණොත් අපි ඒ වාහනේ ගෙනල්ලා දෙනවා ලංකාවට. වගකීමක් ඇතුව ඔයගොල්ලෝ වොරන්ටි එක කොහොමද? වොරන්ටි එක වොරන්ටි එකක් ඇතුව තමයි ගෙනල්ලා දෙන්නේ. හැම වාහනයකටම වොරන්ටි එකක් දෙනවා. හැම වාහනයකටම වොරන්ටි එකක් හම්බ වෙනවා. හරි, ඉතින් අපිට මේ වැදගත්ම දේ තමයි මිල ගැන අපි කියනවා ඔයගොල්ලන්ට ඇත්තටම මේ අරුණයි දැන් වාහන වල මිල ගණන් දැන් මේ දවස්වල සර්චාර්ජ් එකත් එක්ක ආයේ වැඩි වෙලා තියෙනවා මේ සර්චාර්ජ් එකේ කාල සීමාව. එතකොට වාහන මිල අඩු වීමක් එන්නේ. එතකොට ගොඩක් අය මිල වැඩි කරනවා. දැන් ඔයගොල්ලන්ගේ වාහන වල මිල කොයි වගේ මේ කොහොමද ඔයගොල්ලෝ කරන්නේ? ඒ කියන්නේ පරණ මිලටද දෙන්නේ අලුත් මිලටද වැඩි කරලා තියෙන්නේ? නෑ, අපි වැඩි කරලා නෑ, පරණ මිලටම තමයි වාහන විකුණන්නේ. අපි කොහොමත් ගෙන ආපු මිලත් එක්ක සුළු ලාභයක් තියලා තමයි අපි කොහොමත් විකුණුනේ. මේ අපි ඒ විදිහටම තමයි තාම යන්නේ. අපි ගණන් වැඩි කරලා නෑ. පරණ මිලටම අපේ වාහනයක් ගන්න පුළුවන් කැමති කෙනෙකුට. ඒකට ගන්න පුළුවන්. රයිට්, අන්න ඒ විදිහට තමයි අපි ඔයගොල්ලන්ට කිව්වේ. ඉතින් ඔයගොල්ලන්ට ඔන්න හොඳ ජෙනුයින් වාහනයක් කලින් තිබ්බ මිලට පරණ මිලටම ගන්න හොඳම තැනක් තමයි ANG Motors කියන්නේ නුවර පාරේ. රයිට්, ඉතින් ඔන්න ඒ කියපු විදිහටම ඔයගොල්ලන්ට පුළුවන් මෙතනදී විවිධ මාදිලියේ වාහන මිලදී ගන්න. ඔයගොල්ලන්ට පේනවා තියෙන දැනටමත් මෙතන වාහන ගොඩක් තියෙනවා. හැබැයි මෙතෙන්ට එන වාහනවල විශේෂත්වයක් තියෙනවා. වාහනයක් මෙතෙන්ට ආවට පස්සේ බොහොම කෙටි කාලයක්, එහෙම නැත්නම් සාමාන්‍ය පැය කිහිපයක් විතර මෙතන වාහන තියෙනවා. මොකද ගොඩක් දුර පළාත් වලින් පවා මෙතෙන්ට ඇවිල්ලා වාහන අරගෙන යනවා. ඉතින් මෙතන වාහන ගොඩක් ජෙනුයින්, ගොඩක් ක්වොලිටි සහ හොඳ වාහන තමයි මේගොල්ලෝ හැම වෙලාවම ANG Motors එකෙන් එළියට දෙන්නේ. ඒක නිසා හැමෝම දන්න දෙයක්, ගොඩක් අය දන්න දෙයක්. ඉතින් ඒ නිසා මෙතනට යන වාහනයක් ආවොත් ඉතින් බොහොම ඉක්මනට මේක විකිණෙනවා. ඉතින් ඔයගොල්ලන්ට දැනටමත් පේනවා ඉතින් මෙතන තියෙනවා වෙසල් තියෙනවා, වෙසල් තියෙනවා 1 2යි. අපි මං ඊයේ බලාගෙන ගියා වෙසල් 4ක් හරි 5ක් හරි තිබුණා. දැන් මෙතන දෙකක් තියෙනවා වෙසල් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ Nissan Dayz තියෙනවා. එහා පැත්තේ තියෙනවා. ඊට Daihatsu එකක් තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඉතින් පොඩි වාහනවල ඉඳලා ලොකු වාහන එනකන් ඕනම වාහනයක් ඔයගොල්ලන්ට මෙතනින් මිලදී ගන්න පුළුවන්. ජපන් වාහන, යුරෝප් වාහන ඕනම එකක් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. හොඳ වගකීමක් එක්ක නිකම්ම නෙවෙයි නිකම්ම නෙවෙයි, නිකම්ම නෙවෙයි වගකීමක් එක්ක තමයි මේ වාහනේ ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. මෙතනින් ගන්න ඕනම වාහනයක්. ඒ විතරක් නෙවෙයි, දැන් අපි කතා කරන්නේ කාස් ගැන. කාස් තියෙනවා, SUVs තියෙනවා. ඔයගොල්ලන්ට පේන මෙතනත් තව SL එකක් තියෙනවා. මෙන්න මේ කලර් එකෙන් SL එකක් ඔයගොල්ලන්ට ගන්නවා නම් ගන්න පුළුවන්. මේක අලුත්ම SL එකක්. 2026 අවුරුද්දේ අලුත්ම SL එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. අලුත්ම වාහනයක් ඔන්න ඔයා නම් වාසනාවන්තයා මේ වාහනේ මිලදී ගන්න. ඉක්මනට හැබැයි එන්න වෙනවා මෙතෙන්ට ANG Motors එකට කුරුණෑගල මිල්ලව නුවර පාරේ. ඉතින් මේක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් වාහන දෙකක් තියෙනවා. මේ ඔක්කොම අලුත්ම ජෙනුයින් වාහන තමයි මෙතන බලා ගන්න පුළුවන් එන්නේ මේ විදිහට. අපි කියන්න හැදුවේ දැන් මෙතන කාස් විතරක් නෙවෙයි, SUVs විතරක් නෙවෙයි, ෆ්‍රීසර්ස් වලට ස්පෙෂල් තැනක් තමයි මෙන්න මෙතන. ඔයගොල්ලන්ට පේන දේ දැන් තමයි ෆ්‍රීසර්ස් කීපයක්ම තියෙනවා මෙතන. අඩි 10, අඩි 10, අඩි දහය හමාර, දොළහ හමාර, දාහතර හමාර, දහඅට, විසිදෙක මේ ඕනම සයිස් එකක ඕනම ෆ්‍රීසර් එකක් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඕනම මාදිලියක ඔයගොල්ලන්ට හොඳම ෆ්‍රීසර් එකක් මිලදී ගන්නවා නම් ඔයගොල්ලෝ එන්න ඕනේ කුරුණෑගල ANG Motors එකට. රයිට්, ඉතින් අද ඔටෝ ශ්‍රී ආවේ කුරුණෑගල ANG Motors එකට. ඉතින් අපි කලින් කිව්වා වගේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ සිහින වාහනේ මෙතනින් මිලදී ගන්න. එතන වාහන ගොඩක් තියෙනවා. ජෙනුයින් වාහනයක් ඔයගොල්ලන්ට හොඳ වොරන්ටියක් එක්ක මිලදී ගන්න පුළුවන් මෙතෙන්ට ආවොත්. ඒ විතරක් නෙවෙයි, ඔයගොල්ලන්ට අවශ්‍ය වාහනේ ඉම්පෝට් කරගන්න පුළුවන්. හොඳම විශ්වාසයකින් ඔයාට අවශ්‍ය වාහනේ හොඳම ක්වොලිටි එකකින් හොඳම විශ්වාසයකින් වගකීමක් ඇතුව මිලදී ගන්න පුළුවන් තැන තමයි ANG Motors කියලා කියන්නේ. ඉතින් අපි මේ විස්තර ඔයගොල්ලන්ට අරගෙන ආවේ. ඔයගොල්ලෝ ගොඩක් අය බලන් හිටියා මේ දවස්වල වාහන මිල අඩු වෙයි කියලා සහ වාහන ගන්න බලාගෙන ගොඩක් අය ඉන්නවා. ඉතින් හැමෝටම ගොඩක් හොඳ නිවුස් එකක් කියලා හිතෙනවා. ඒක නිසා තමයි අපි මේ පණිවිඩය ඔයගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් අනිවාර්යයෙන්ම ලබන සතියේත් අපි හම්බෙමු ඔටෝ ශ්‍රී තුලින් තවත් වැදගත් වීඩියෝ එකක් එක්ක. අදට අපි ගිහිල්ලා එන්නම් අපි ඔටෝ ශ්‍රී..